ලැබුවා වූ 2026 අලුත් අවුරුද්ද ඔයාට ඔයාගේ හීනවලට, ඔයාගේ බලාපොරොත්තු වලට, ඔයාගේ අරමුණු වලට ලේසියෙන්ම ගිහිල්ලා ජයග්‍රහණ විතරක්ම ලබා ගන්න පුළුවන් සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. අලුත් අවුරුද්දට යද්දි කොහොමත් ඔයාගේ හිතේ අලුත් සැලසුම්, අලුත් බලාපොරොත්තු තියෙනවා. මේ දේවල් සමහර විට ඔයාගේ පර්සනල් ලයිෆ් එක ගැන වෙන්න පුළුවන්, හෙල්ත් කන්ඩිෂන් එක ගැන වෙන්න පුළුවන්, කරියර් එක ගැන වෙන්න පුළුවන්. හැබැයි මේ හැම දෙයක්ම අතරේ ඔයාට මග ඇරුණු වැදගත්ම දෙයක් තියෙනවා. ඒ තමයි පර්සනල් ෆයිනෑන්ස් මැනේජ්මන්ට්. මතක තියාගන්න ඔයාගේ ලයිෆ් එකේ අනිත් හැම දෙයක්ම සක්සස් කරගත්තත් වැඩක් නෑ ඔයාගේ මනි ලයිෆ් එක හරි විදිහට සක්සස් කරගත්තේ නැත්තම්. පර්සනල් ෆයිනෑන්ස් මැනේජ්මන්ට් කියලා කියපු ගමන්ම ඔයා කලබල වෙනවා. මේක හරිම ලොකු කොන්සෙප්ට් එකක්. මං කොහොමද මේක පටන් ගන්නෙ? කොහොමද කරගෙන යන්නේ? මට ෆයිනෑන්ෂියල් බැක්ග්‍රවුන්ඩ් එකක් නැතුව මේක කරගන්න පුළුවන් වෙයිද? ඔයාගේ මේ හැම ප්‍රශ්නයකටම විසඳුම් අරගෙන අලුත් අවුරුද්දේ 2026 අවුරුද්දේ Thrive Hub Money and You අපි ඔයා වෙනුවෙන්ම අරගෙන ඇවිල්ලා තියෙනවා ෆ්‍රී වෙබිනාර් එකක්. මිනිත්තු 60ක කාලයක් පුරාවටම මම ලෑස්ති වෙලා ඉන්නවා ඔයාට කියලා දෙන්න 2026 අවුරුද්දේ මුල ඉඳලම ඔයා කොහොමද ඔයාගේ සල්ලි හරි විදියට ප්ලෑන් කරන්නේ, මැනේජ් කරන්නේ, අන්තිමේදී ඔයා කොහොමද ඔයාගේ ෆයිනෑන්ෂියල් ගෝල්ස් වලට යන්නේ කියලා. මේ ෆ්‍රී වෙබිනාර් එක අපි ලෑස්ති කරලා තියෙන්නේ ජනවාරි 17 සෙනසුරාදා රාත්‍රී 8ට. එතකොට මේ සෙෂන් එකේදී අපි ඔයාට ටෝටලි ෆ්‍රී ලබා දෙනවා ටූල් කිට් එකක් ඔයාගේ පර්සනල් ෆයිනෑන්ස් මැනේජ්මන්ට් වලදී ඔයාට ලේසියෙන්ම පාවිච්චි කරන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, ඔයාට හිතෙනවා නම් 2026 අවුරුද්දේ හරි විදියට ඔයාගේ පර්සනල් ෆයිනෑන්ස් මැනේජ්මන්ට් පටන් ගන්න මගෙන් සපෝට් එකක් ඕනේ කියලා, ඔයාට පුළුවන් one to one session එකක් බුක් කරගන්න මේ ෆ්‍රී සෙමිනාර් එකට සහභාගී වුණොත් ඔයාට ඒ සෙෂන් එකේදී 50%ක ඩිස්කවුන්ට් එකක් ලබා ගන්නත් පුළුවන්. ඉතින් මේ චාන්ස් එක මග අරගන්න එපා. මේ තමයි හොඳම අවස්ථාව ඔයාට 2026 අලුත් විදියට පටන් ගන්න ඔයාගේ මනි ලයිෆ් එක සාර්ථක කරගන්න. ඉතින් මේ උඩ තියෙන නම්බර් එකට WhatsApp message එකක් දාලා අපේ ෆ්‍රී වෙබිනාර් එකට අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙන්න.